හරි, පළවෙනි ස්කෑන් එක තමයි බේසික් පිං ස්කෑන් කියලා කියන්නේ. මේකෙදි අපි යූස් කරනවා Nmap simple S N and then the IP address, right? බොහොම easy, එහෙම නැත්නම් ලේසි මතක තියාගන්න බේසික් පින් ස්කෑන් එක කියලා කියන්නේ මෙන්න මේකට. අපි මේක ස්කෑන් කරපු ගමන් අපිට පෙන්නනවා මෙන්න මේ හොස්ට් එක අප් කියලා. ඒත් එක්කම අපිට පුළුවන් මේක පින් ස්වීප් ස්කෑන් එකක් විදිහට යූස් කරන්න අපිට නෙට්වර්ක් ID එක පාවිච්චි කරලා. අපි දන්නවා නෙට්වර්ක් ID එක කියලා කියන්නේ with 0, class C network එකක. එතකොට මම කියනවා nmap hyphen sn ten dot ten dot ten dot zero slash twenty-four. මේකට අපි කියනවා ඉනිෂියල් ස්වීප් ස්කෑන් එකක් කියලා. මේකෙදි අපි කරන්නේ මේ දීලා තියෙන එන්ටයර් නෙට්වර්ක් සෙග්මන්ට් එකේ හැම ඩිවයිස් එකටම හැම IP එකටම පින් එකක් දාලා බලනවා වගේ වැඩක්. එහෙම නැත්නම් චෙක් කරලා බලනවා මේ හොස්ට් එක අප්ද නැද්ද කියලා.